හයි එක ටෑන්ක් එකක් තියෙනවා අර පේනවා ඇති මිනි පෙට්ටියක් වගේ ටෑන්ක් එකක් කෙලින් අතර තමයි තියන්න ඕන ඉනිෂල් බැක්ටීරියා මිනි පෙට්ටියක් වගේ තමයි මේක මෙන්න මේක උඩ තමයි මේ ටෑන්ක් එක තියලා තිබ්බේ මම සබ් කරලා ගන්නවා පවර් හෙඩ් එක මෙන්න මේ බටේට මෙතනට තමයි සෙට් වෙන්නේ මේකනිකල් සයිඩ් එක කව වෙන්න යේ ස්ට්‍රෙස් එක යව ගන්න මරු සිම්පල් සෙටප් එක එහෙනම් ගිහිල්ලා එන්න මේ ද ෆිෂි ෆ්ලෙක්ස් Hi guys, කොහමද ඔන්න වෙනදෝගේ අද ද ෆිෂි ෆ්ලෙක්ස් YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉනවා අලව ආදරෙන් පිළිගන්නවා. ඉතින් පොඩ්ඩක් එහා පැත්තේ වැඩ වගේක් යනවා. ඉතින් සද්ද බද්ද තියෙන ප්ලේස් එකකට තමයි ඇවිල්ලා තියෙන්නේ. ආයිෂ් මල්ලිලා ආවෝ මාව වීඩියෝ කරනවා. ආයිෂ් මල්ලිලා ගෙදරට ඇවිල්ලා තියෙන්නේ. එයාගේ ටෑන්ක් එකක් තියෙනවා අර පේනවා ඇති. ඕගලන්ට මිනි පෙට්ටියක් වගේ ටෑන්ක් එකක්. අන්න ඒකේ සෙටප් එකක් කරන්න ආවේ. කියන්නේ ඇත්තටම වීඩියෝ එකක් කරන්න මොකෙකටවත් නෙමෙයි. ආවේ ඒකයි මේ ටෑන්ක් එකක් දැන් එලියට අල්ලගෙන පොඩ්ඩක් වැඩ ගිහිල්ලත් තියෙද්දි මේක පොඩ්ඩක් වෙනස් එක්ස්පීරියන්ස් එකක් හින්දා ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න හිතුවා. මොකද මේ වගේ ටෑන්ක් එකක් අපිට හම්බෙනවා, ඒ කියන්නේ හොරයි අපිට ලේසියෙන් හම්බෙන්නේ නැහැ මේ ටයිප් එකේ ටෑන්ක් එකක්. අපි ළඟට ගිහිල්ලා බලමු මොන වගේද මේ ටැංකිය කියලා. මෙන්න මේ ටෑන්ක් එක. මේක මේ ඇතුලේ තියලා තිබ්බේ අපි පහසුවට මෙතනට අල්ලගත්ත ආව ගමන්. මේක මේ විදිහට නෙමෙයි තියෙන්නේ, කෙලින් අතර තමයි තියන්න ඕන. දැන් මේ අපිට මේකට රින් ගන්න මුකුත් කරන්න බෑ, ස්පේසස් මදි. ඉතින් මේ ඔයගලන්ට පේන ඇති කුණු හැම මේ ඔක්කොම අස් කරන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට අපි ස්පොන්ජ් වෝල් ෆිල්ටර් වෝල් අරගෙන ඉවරලා මෙන්න හැම අතුල්ලා තමයි සුද්ධ කරන්නේ. කරලා මේ කෙලින් කරලා ලස්සනයි මේ ටෑන්ක් එක. මේක සාමාන්‍යයෙන් මේ ෆ්‍රෙෂ් වෝටර් මාළුන්ට වඩා මේක සෝල්ට් වෝටර් මාළුන්ට තමයි මේ ටෑන්ක් එක එන්නේ. ඉතින් මේක මේ දවස්වල, ඒ කියන්නේ කලින් නම් ඩිස්කස් පොඩි අය ටිකක් මෙයා ගෙනලා දාගෙන හිටියා. දැන් ඒක අයින් කරලා දැන් නියොන් ටෙට්‍ර දාන්න තමයි හිතන් ඉන්නේ ඉස්සරහට. අපි බලමු මේ කොහොමද සෙටප් එක යන්නේ කියලා. ඒ කියන්නේ ලොකු සෙටප් එකක් මුකුත් නෙමෙයි යන්නේ. මේකටම ආපු ඔය ගල්ට් එක දාලා ප්ලාස්ටික් ගස් වගේක් තියෙනවා, ඒ ටික දාලා ෆිල්ටරේ හැරි ගස්සලා වතුර ටික සයිකල් වෙන්න තියලා මාළු දාගන්න වැඩක් තමයි තියෙන්නේ. ඔන්න මේ විදිහට තමයි අතුල්ලන්න තියෙන්නේ. ඔයගලන්ට පෙන්නන්නම් මෙන්න මේ කුණු තියෙන ඔක්කොම කුණු තියෙනවා ගන්න ඕන. අතුල්ලගෙන වතුර පුරවන ගම මෙන්න මේ සිදුරු වලින් එළියට ගන්න තියෙන ටික අමාරු වැඩ මේ ටැංකිය අස් කරනවා කියන එක. ඒකයි මේ විදිහට පෙරලගෙන තියෙන්නේ. අපි මේකට අරගෙන ඉවරලා ගල් ටික වැඩලා මොකද මේ පරණ වේලිච්ච කුණු ඔක්කොම ගල් වලට අල්ලලා තියෙන්නේ. මේක තියාගෙන හේදුවොත් එහෙම වෙන්නේ ග්ලාස් ඔක්කොම හීරෙන එක. ඒ නිසා මේකට ෂේප් එක අරගෙන හොද ගන්න ඕනේ. දැන් ඔයගලන්ගේ ටැංකියක් තියෙද්දි සාමාන්‍යයෙන් මේ
මේ වගේ ඔක්කොම හොදලා දාන්න එපා. මොකද ඔයගලන් මම අර කලින් වීඩියෝස් වල කියලා දීලා තියෙනවා බෙනිෆිෂල් බැක්ටීරියාස් අපේ ටැංකිය තුලට අනිවාර්යෙන් ඕනේ. මේ විදිහට අලුත් වතුරෙන් හොදනවා සහ සම්පූර්ණ හොදලා යනවා කියන්නේ බෙනිෆිෂල් බැක්ටීරියාස් අනිවාර්යෙන් ඔක්කොම හේදිලා යනවා. ඒකෝට අපේ මාළුන් හොඳ තත්ත්වයක් නෙමෙයි. නයිට්‍රජන් සයිකල් එකට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඒ නිසා ඔයගලන්ගේ ඒ කියන්නේ ඔල්රෙඩි මාළු ඉන්න ටැංකියක් නම් මේ විදිහේ ෆුල් වෝටර් චේන්ජ් එකක් දීලා ෆුල් ක්ලීන් කරොත් අනිවාර්යෙන්ම අවම වශයෙන් සතියක් දෙකක් සයිකල් වෙන්න දීලා මාළු දාගන්න එකපාර දාගන්න එපා. ඒ කියන්නේ ගොඩක් දුරට මාළුන්ට අවුලක් නැහැ, එහෙම ප්‍රශ්නයක් නැහැ කියලා කියන්න පුළුවන්. ගොඩක් දෙනෙක් කරනවා කියන්න පුළුවන්. ඒ වුණාට හරියාකාරව කරද්දී අනිවාර්යෙන්ම ටැංකිය සයිකල් වෙන්න දීලා, ඒ කියන්නේ මේ වගේ ෆුලි ක්ලීන් කරොත් ටැංකිය අනිවාර්යෙන් සයිකල් වෙන්න දීලා කාලය දීලා තමයි මේ ආයේ මාළු දාගද්දී දාගන්න ඕනේ. මේක මේ විදිහට ප්ලාස්ටික් ප්ලාන්ට් එකක් තමයි තියෙන්නේ. ඉතින් මේවට නම් මම එච්චර පෞද්ගලිකව කැමති නැහැ. ඒ වුණාට මේ ටැංකියකට ආව ඒවා මේ හින්දා මේක එකතු කරගන්න ඊළඟ පාර අපි බලමු මේ අපේ ආයේ කැමතියි නම් ඉස්සරහට ලස්සන සෙටප් එකක් කරමු. මේකට දාන මාළුත් එක්ක ඒගොල්ලන්ට ගැළපෙන විදිහට නැචරල් සෙටප් එකක් ඒ බලල ඉවරලා කරමු. දැනට එයාට සෙටප් එකට වතුර පුරවලා අස්පස් කරලා ඕනේ කිව්වා. ඉතින් මේ වැඩෙත් එක ඉස්සරහට යමු අපි. මිනි පැට්ටියක් වගේ තමයි මේක උස්සන්නේ. මම ඔයගලන්ට කිව්වේ වීඩියෝ එක පටන් ගන්න. ඔයගලන්ට පේනවා ඇති ටැංක එක මෙතනට අල්ලගත්තා. ඉතින් ටැංක එක මෙතන තියෙනවා. මෙන්න මේක උඩ තමයි මේ ටැංක එක තියලා තිබ්බේ. මෙහෙම උස්සලා ඉවරලා මේකෙන් තියන්න ඕනේ. මේ තියෙන්නේ වහලේ. මේක වහන මේකට ඇවිල්ලා තියෙන ලයිට් එක මේක. ඊට පස්සේ ඩබල් මෝටර් එකක් තියෙනවා, පවර් හෙඩ් එකක් තියෙනවා. අතන ඔක්සිජන් නෙමෙයි කුණු ටික, ඒ කියන්නේ ගල් වලට යටින් තියෙන කුණු ටික සක් කරලා ගන්න පුළුවන් විදිහට මේ බටේ ඇවිල්ලා තියෙන්නේ. මේ තියෙන ඕගලන්ට පේන ඇති සිදුරු එහෙම තියෙනවා. මෙතන උඩට බටයක් එනවා. අපි බලමු මේක හයි කරගද්දි කොහොමද එන්නේ කියලා. පවර් හෙඩ් එකයි ඔන්න ওই බඩු ටික තමයි තියෙන්නේ. ඔයගලන්ට මම කිව්වේ මේ අර ග්‍රැවල් ලැටර් එක දාලා මේකත් නිකන් අර ග්‍රැවල් ෆිල්ටර් එකක් වගේ තමයි. කියන්නේ ගල් මේකට වැහෙන්න දානවා. ඊට පස්සේ මේ සිදුරු වලින් ගල් අස්සට උරා ගන්න කුණු ඔක්කොම සක් කරලා ගන්නවා පවර් හෙඩ් එකට. ඉතින් මේකට පොඩ්ඩක් පවර්ෆුල් ලයින් එකක් ඕනේ පවර් හෙඩ් එකක් දාද්දි. මොකද මෙච්චර උසකට, ඒ කියන්නේ ටැංකියේ අඩි 3ක් වුණාම අරක් විතර උසට පවර් හෙඩ් එකකින් අදින්නත් ඕන. මේ හෙඩ් එක තමයි තියෙන්නේ. මේ හෙඩ් එක නම් මේකට ආව එක. ඒ වුණාට මේකට මේ මදි. අපි දැනට හයි කරගමු මේක. මෙන්න මේ විදිහට තමයි මේක ඇතුළට දාගන්න තියෙන්නේ. ඊට පස්සේ මම කිව්වොත් පවර් හෙඩ් එක මෙන්න මේ බටේට මෙතනට තමයි සෙට් වෙන්නේ. මෙන්න මේක තමයි මේකට සෙට් කරන්න තියෙන අපිට පවර් හෙඩ් එක. මේ චුට්ට අර කාලයක් යූස් කරලා නැති හින්දා පොඩ්ඩක් අවුල් ගිහලා තියෙනවා. මේක මෙන්න මේක ඇල්ලකුත් අඩුයි. මේක හොයලා ගන්න ඕනේ දැන් අපිට හම්බේ වැඩේ කරද්දි. මෙන්න මේ විදිහට ඕගලන්ට මම කිව්වේ පවර් හෙඩ් එකේ ඉන් වෙන ලයින් එක මෙන්න මේක ඇතුළට වැටෙන්න ඕනේ. වැටෙලා මෙහෙම හොඳට සීල් වෙන්නත් ඕනේ, නැත්තම් වතුර ඇදෙන්නේ නැතුව යනවා. අපිට තියෙන ඇතුළට ගල් ටික දාගෙන තියෙන මේ වැඩේ පොඩ්ඩක් අමාරුයි. එහෙම නැගලා චුට්ටක් විතර දාන්න ඕන. මේ විදිහට පස්සෙන් නැද්ද? අතරන් තමයි ටික ටික දාන්න ඕනේ. වැදි කැල්ල දැම්මේ මේ නැත්තම් ග්ලාස් එකට වදින හින්දා ඩැමේජ් වෙන්න පුළුවන් හින්දා මේක උස හින්දා ඇතුළට ඔළුව දාන්නවත් බැහැ යන්න බැහැ.
අපි චුට්ටක් එළියට ආවා ස්පොන්ජ් ටිකක් සෙරමික් පැකට් එකක් ඊට පස්සේ ඔක්සිජන් රින් එකක් ගල් ටිකක් ගන්න චුට්ට ඇක්වේරියම් එකකට ආවා ළඟම තියෙන ඇක්වේරියම් එකට එළියට මොකද මේ අපිට මීඩියාස් එහෙම නැහැ ෆිල්ටර් එක ෆිල් කරගන්න තිබ්බේව පරණ වෙලා සවුත් වෙලා ඒවැම තමයි ටැංකි අතුල්ලන්න එහෙම ගත්තේ ඒ නිසා අලුතෙන් මීඩියාස් ටිකක් ගත්තා මේ ඒ වගේම මේ ස්පොන්ජ් එහෙම ඒ කියන්නේ මෙකනිකල් සයිඩ් එක කව වෙන්න පොඩ්ඩයි මේ වයිට් එක විතරයි ගත්තේ ගොඩක් දාන්න බෑ ඒක ඉඩ නැහැනේ මෙන්න මේ චුට්ට විතරයි ගත්තේ අපි ගෙදර ගිහින් ඉවරලා බලමු ඔගොල්ලෝ දකින්නේ නැති කොහමද වතුර පිරුණේ අනම් මනම් උනේ කියලා ඉතින් වැඩේ කතා කරන්න හම්බුනේ නැහැ වැඩේ යන ගම ඉතින් කොහොම හරි පවර් හෙඩ් එක හයි කරා අපි ඔක්සිජන් පම්ප් එක හයි කරා මේ ඔක්කොම අර කාලයක් යූස් කරේ නැති හින්දා වැඩ කරන්නේ නැහැ මොන හරි වෙලා ඇතුලෙන් ඩැමේජ් වෙලා වැඩ කරන්නේ නැහැ ඒ හින්දා ඔක්සිජන් පම්ප් එකකුයි පවර් හෙඩ් එකකුයි ඇන්ටි ක්ලෝරින් එකකුත් අරගෙන අපි ආවා පටස් කියලා මේක සෙට් කරගමු මන්ටික්මන් මං හයි කරගත්තා දැන් අපි ඔන් කරගමු ඔන්න ලයිට් ඔන් කරාම මෙන්න මේ වගේ තමයි තියෙන්නේ දුරට කරලා බලමු අපි ඔක්සිජන් එකත් ඔන් කරා පවර් හෙඩ් එකත් ඔන් කරා පොඩක් සද්ද එන ඔක්සිජන් මෝටරේ ඒක පොඩ්ඩක් අපිට තියෙන තැන වෙනස් කරගන්න වෙයි අර වහල උඩ තියෙන හින්දා තමයි සද්ද ඇහෙන්නේ ඒක චුට්ටක් ෂේප් කරගන්න ඕන එහෙම නැතුණාම මෙහෙම තමයි තියෙන්නේ ඉතින් මේක සයිකල් වෙන්න ඕනේ ෆුල් ක්ලීන් ඒක ඇයි ක්ලියර් නෑ ටැංකිය අර වැලි අදිනවනේ බටේ ඇස්සේ තියෙන ඒ ටික එළියට එනවා ඉතින් ඔය ඔක්කොම ගිහිල්ලා ෆිල්ටර් වෙලා ෆිල්ටර් මීඩියස් අස්සින් ගිහිල්ලා ටැංකියට ඇවිල්ලා ක්ලියර් වෙන්න ඕනේ එතකොට කිසි ප්‍රශ්නයක් නැහැ දුරට ඔන්න ඔය වගේ ලුක් එකක් තමයි තියෙන්නේ දැන් අපි ආයේ මාළු අල්ලන දවසේදී නෙමෙයි ගෙනල්ලා දාන දවසේදී සෙට් වෙමු ඔන්න සති එකහමාරකට පස්සේ මේ අත තමයි අපි මාළු දාන්න යන්නේ ටැංක් එකට සෙටප් කරපු. ඉතින් චුට්ට එලිට වෙලා තියෙන ආයෙස් ඉන්නවා. පිටිපස්සේ ගර්ල් ෆ්‍රෙන්ඩ් ඉන්නවා. ඉතින් ඔකලන්ට පේන ඇති අන්න අතන නියෝන් ටේටර් බෑග්. ඔය එක කරන් දෙන්න. දැන් මේ මාළු මගේ ගාව සෙට් එකක් ඉන්නවා. ඒ සෙට් එකෙන් පැක් කරගෙන යන ගම මාළු 100ක් පැක් කරලා තියෙන්නේ මේ ජෝඩු 50ක් මේ අපි ගිහිල්ලා දාලා බලමු මේ අයිස්ගේ ටැංකියට කොයි වගේ ඉඳීද ජෝඩු 50ක් ඇති වෙයිද මදි වෙයිද මොකද වෙන්නේ කියලා ඉවරලා ගිහිල්ලා එනවා බලමු ඔන්න නියෝන් ටෙටර එක අපි අරගෙන ආවා අරන් ඇවිල්ලා වතුර චුට්ටක් ඇද්දා චුට්ටක් ඇදලා දාලා ඉවරලා ආයෙ රීෆිල් කරන ගමන් ඉන්නේ ඒ අතරේ මේ බ්ලැක් නියෝන් එකෙන් නියෝන් ටෙටර මේ හැරි ඉන්නවා චුට්ටක් ආයෙස් මල්ලි ගෙනල්ලා දාලා තියෙනවා අපි අපේ අය ටිකක් ඇක්ලිමේට් කරලා මෙමින් සිරුවේ දාගමු අපි රීෆිල් කරගෙන ඉවරයි ටැංක් එක දැන් නියෝන් ටෙටර බෑග් එක මේකෙන් දාගන්න ඕන මෙන්න මේ විදිහට මේ ඇක්ලිමේට් කරගන්න ඕනේ අපි දැන් මේක තියලා ටෙම්පරේචර් එක බැලන්ස් කරගන්න ඕනේ ඊට පස්සේ අපිට වෝටර් පැරමීටර්ස් බැලන්ස් කරගන්න තියෙනවා ඊට පස්සේ රිලීස් කරගන්න තියෙන්නේ
මේගොල්ලන්ගේ ටෙස්ටිං ගෙනල්ලා තියෙන්නේ. වතුර කොහොමද කියලා බලන්න ටෙස්ට් කරන්න ගෙනල්ලා දාලා තියෙන්නේ. බලමු නියොන් ටෙට්‍රා මෙතන ජෝඩු ඉන්නවා. ජෝඩු 50ක් ඉන්නවා. මාළු 100ක් ඉන්නවා. දැම්මට පස්සේ කොහොමද කියලා බලමු. දැනට මෙන්න මේ වගේ වීව් එකක් තියෙන්නේ. නියොන් ටෙට්‍රා සෙට් එකම දාගෙන තියෙන්නේ. උඩට වෙන්න නම් නැහැ. මාළු එක්කෙනෙක් දෙන්නේ එක් වගේ මේ අයින දිග යන්නේ ඔයගලන්ට පේනවා ඇති. වැඩි ફોකස් වෙන්නේ නැහැ මෙතන. මේ මොකද බ්ලූ කලර් බෑග්ග්‍රවුන්ඩ් එකයි මාළුත් බ්ලූ ලයින් තියෙනවා. ලයිට් එකත් බ්ලූ කලර් තියෙනවා. මෙන්න මෙහෙම තමයි ඉන්නේ. ලස්සනයි මේ මේ සෙටප් එක. අර ෆුලි සිම්පල් සෙටප් එකක්. ප්ලාස්ටික් ගස් ටිකක් දෙකක් දාලා මෙහෙම තියෙන්නේ. මේක සාමාන්‍යයෙන් මේ දැන් ෆෝන් එකට එන වීව් එක වගේ නෙමෙයි. අපි නෝමල් පීවී ඇහැට පෙද්දී හරිම ලස්සනයි. ඒ කියන්නේ ටැංකිය දිහා බලාගෙන මෙතන ඉඳගෙන ඉන්න කෙනෙක්ට ස්ට්‍රෙස් එක යවා ගන්න මරු ලස්සනට පේනවා. ඔන්න කිව්වා වගේ සෙටප් එක කරගත්ත ෂේප් සිම්පල් සෙටප් එක. මොන හරි දෙයක් තියෙනවා නම් මේ වීඩියෝ එක සම්බන්ධව සහ අද වෙච්ච වැඩේ සම්බන්ධව ඕගොල්ලන්ට ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඔන්න ඔය ටික තමයි කතා කරන්න තියෙන්නේ. එහෙනම් අදට වීඩියෝ එකකින් නවතිනවා. ඊළඟ සතියේත් හොඳ වීඩියෝ එකක් අරගෙන එන්න. එහෙනම් ගිහිල්ලා එන්න මේ ද ෆිෂි ෆ්ලෙක්ස්. සින්දුම් ගත්තා. පොඩි බල්ලෙක් ඉන්න. පොඩි බල්ලෙක් ගියා මම.